අයිබෝන් සේඔන් ටීවී අපේ YouTube channel එකෙන් ෆින්ලන්තය ගැන වීඩියෝස් තුනක් කරා ඒ තුනටම ඉතාම හොඳ ප්‍රතිචාර ලැබුණා බොහොම ස්තුති වීඩියෝ එක නරඹපු අය ඒ වගේම ඒකට කමෙන්ට් කරපු සියලුම දෙනාට ස්තුති ඒ වගේම ගොඩක් අහලා තිබුණා ෆින්ලන්තයට එන විදිහ ගැන කියන්න කියලා ඉතින් ඒකටත් පොඩි පොරොන්දුවක් දෙන්නම් ළඟදීම ෆින්ලන්තයට එන්නේ කොහොමද හරිපාර මොකද්ද කියලා අනිවාර්යයෙන්ම අපේ YouTube channel එකෙන් කරනවා ඒ නිසා subscribe කරලා තියාගෙන ඉන්න විස්තර ඉස්සරහට දැනගන්න පුළුවන්. අද අපේ video එකෙන් අපි කතා කරනවා ෆින්ලන්තයේ අධ්‍යාපන ක්‍රමය ගැන. ලෝකයේ හොඳම අධ්‍යාපන ක්‍රම අතරින් එකක් තමයි ෆින්ලන්ත අධ්‍යාපන ක්‍රමය. ඉතින් ඒ විස්තර වගේම තවත් විස්තර කතා කරන්න බලාපොරොත්තු වෙනවා. මම අද මේ ඇවිල්ලා ඉන්නේ ෆින්ලන්තයේ ප්‍රධාන supermarket එකක් ඉස්සරහ තියෙන children's play area එකකට. අද ටිකක් ළමයි මෙතන වැඩිපුර ඉන්නවා. ඉතින් ළමයි ගැන ගොඩක් හිතන රටක් ෆින්ලන්තය කියලා කියන්නේ. ඒ ගැනත් විස්තර අපි ඉස්සරහට කතා කරමු. එහෙනම් රැඳිලා ඉන්න Say on TV YouTube channel එකත් එක්ක. දැන් වෙලාව උදේ 8යි. පොඩ්ඩක් කලවරයි වගේ තිබුණාට ඉස්කෝලේ පටන් ගන්න වෙලාව. මම මේ ඉන්නේ ෆින්ලන්තයේ පාසලක් ඉදිරිපිට. මේ පාසල එතෙලා හෙරබන්තා කවුළු. කවුළු කියන්නේ ස්කූල් කියන එක. මේ এডুকেෂන් සිස්ටම් එක සැලකෙන්නේ ලෝකයේ හොඳම අධ්‍යාපන සිස්ටම්ස් එහෙම නැත්නම් අධ්‍යාපන ක්‍රම පවතින රටවල් වලින් ප්‍රධාන එකක් හැටියට. විශේෂයෙන් මෙහි ළමයින් ඉස්කෝලේ යන්නේ අනිවාර්ය ඉස්කෝලේ යන්නේ අවුරුදු 7න් පස්සේ අවුරුදු 7 වෙනකන් ඉස්කෝලේ යවන්නේ නැහැ. ඒ ඉස්කෝලෙන් ආවත් ඒගොල්ලෝ ඊට පස්සේ ඉස්කෝලේ ඇවිල්ලා අවුරුදු 6ක් 7ක් විතර යනතුරු ඒගොල්ලන්ගේ අධ්‍යාපනය ලොකුවට ફોකස් කරන්නේ නැහැ. ඒගොල්ලන්ට සෙල්ලම් කරන්න සහ නිදහස තමයි උපරිමයෙන් ලබා දෙන්නේ. ඒ වගේම ඔවුන් කරන කින දේවල් වලට ග්‍රේඩ් එකක් දෙන්නේ නැහැ. පුළුවන් තරම් ඔවුන් අධ්‍යාපනයට උනන්දු කරවන එක තමයි කරන්නේ. ඒත් එක්කම මෙහි ඊට පස්සේ උසස් අධ්‍යාපනයට නැත්තම් කැම්පස් එකට යුනිවර්සිටි එකට ගියාට පස්සේ ෆින්ලන්තයේ 93%ක් විතර යුනිවර්සිටි වල ඩිග්‍රීස් තියෙන අය තමයි ඉන්නේ. ඒ වගේම 43%ක් විතර වෘත්ති අධ්‍යාපනයට යොමු වෙච්ච අය ඉන්නේ. ඉතින් ඒ නිසා අධ්‍යාපනය ගැන ඉතාම සැලකිලිමත්. ඒ වගේම හැමදේම හරි ප්‍රැක්ටිකල් විදියට තමයි කරන්නේ. කිසිම දෙයක් තියරි වලට විතරක් අනුගත වෙලා කරන්නේ නැහැ. උදාහරණයක් හැටියට බිස්නස් එකක් නම් ඒගොල්ලන්ට virtual business එකක් හදලා දෙනවා ඒක ඇතුලේ තමයි ඒගොල්ලෝ වැඩ කරන්න ඉගෙන ගන්න ඕනේ. ඒත් එක්කම තව දෙයක් ටීචර්ස්ලා මෙහි ටීචර්ස්ලාට කියන්නේ ඔපේ. ඕපේ නෙමෙයි හොඳේ. ඔපේ එහෙම නැත්නම් ඔපෙත්යා කියලා කියන්නේ. ටීචර්ස්ලා ඩොක්ටර්ස්ලා සහ ලෝයර්ස්ලා එක සමාන තලයක තියන්නේ විශේෂයෙන් මේ මාස්ටර්ස් ඩිග්‍රී එකක් තියෙන ඕන උන්ට උගන්වන්න ඒ වගේම ටොප් ලෙවල් එකේ ඉන්න ඒ ඩිග්‍රී එකේ ටොප් ලෙවල් එකේ ඉන්න තමයි ගුරුවරු හැටියට බඳවගන්නේ. ඔවුන් දවසකට පාසලේ ගත කරන්නේ දරුවන් එක්ක පැය 4ක් 5ක් විතර වගේ. ඒ වගේම සතියට පැය 2ක් අනිවාර්යෙන් ඔවුන්ගේ වෘත්තීය මට්ටම ඉහළ නැංවීම සඳහා ඒ අදාළ ස්ථානවලට යොමු කිරීමකුත් සිද්ධ වෙනවා. ලෝකේ හොඳම අධ්‍යාපන ක්‍රමවලින් ළමයෙක්ව ස්වාධීනව නැත්නම් ඉන්ඩිපෙන්ඩන්ට් කෙනෙක් බවට පත් කරන්න උපරිම උත්සාහයක් දරන රටක් තමයි ෆින්ලන්තය කියලා කියන්නේ. තමන්ගේ ජීවිතයේ දේවල් හරියට පිළිවෙලට කරන්න මේ ෆින්ලන්තයේ පාසල්වල මුල් කාලේ ඉඳලම උගන්වනවා. තමන්ගේ වාරය එනකන් ඉවසීමෙන් බලාගෙන ඉඳලා පිළිවෙලට තමන්ගේ දේවල් කරන්න ඔවුන් පුංචි කාලෙම ඉඳලා හුරු කරවනවා. පාසල ඇතුළට පිළිවෙලට එනවා වගේම තමන්ගේ ජැකට්ස් ඒ වගේම සීතලට අඳින අනෙකුත් ඇඳුම් ඒ වගේම පළඳින සපත්තු හරි තැන හරි පිළිවෙලට තියලා පන්ති කාමරය ඇතුළට යන්න ඔවුන්ට පුංචි කාලෙම ඉඳලා හුරු කරනවා. ඒ වගේම මෙහි පුංචි දරුවෝ පාසල් යන්නේ තනියම. පේනවනේ පුංචි ළමයි දෙන්නෙක් බස් එකනකන් ඉන්න හැටි. ඉස්කෝලට යනකොටත් ඉස්කෝලේ ඇරිලා එනකොටත්
සෙල්ලමේ නම් කිසිම අඩුවක් නැහැ. පුංචි කාලේ උපරිමයෙන් විඳිනවා. මම යන්නේ ෆින්ලන්තේ ඉස්කෝලේකට. මම ඒ ඉස්කෝලේට යන්න කැමති. මට එක එක රටවල් වල ගොඩක් යාළුවෝ හම් වෙන නිසා. අනිතක තමයි අපේ ටීචර්ස්ලා අපි ඔපේ කියලා කියන්නේ. ඒගොල්ලෝ අපිට පොඩි දේ පවා අපිට උදව් කරනවා. අනිතක තමයි අපේ ෆේක් යූරෝ සිස්ටම් එකක් තියෙනවා. අපි හොඳ වැඩ කරලා හොඳට ලියලා පාඩම් කරලා හොඳට කරලා තිබ්බොත් අපිට ඒකෙන් අපිට ඒ යූරෝ සරගෙන අපිට පැන්සලක් නැතිලා නම් ඒක ගන්න පුළුවන් යූරෝ එකක් දීලා මකනයක් නැතිලා නම් මකනයක් ගන්න පුළුවන් ඒ වගේ ගොඩක් දේවල් කරන්න පුළුවන් අනෙත් එක තමයි අපි ඉස්කෝලේ සතුටින් ඉගෙන ගන්න අනෙත් එක තමයි අපේ කෑමත් ඔක්කොම දෙනවා අපිට ඉස්කෝලේ රස රස කෑම කන්න පුළුවන් ෆ්‍රයිඩේ හැමදාම එක්සෑම් එකක් තියෙනවා අපිට ෆ්‍රයිඩේ එකට අපි එක්සෑම් එක හොඳට කරලා තිබ්බොත් අපිට ඔපේගේ පුටුවක් අතින්ද ගන්න පුළුවන් ඒක නිසා මම අපි ඉස්කෝලේ එක්සෑම් කරන්න මාර කැමතියි මට දැන් මෙහි ෆිනිෂ් වලින් කතා කරන්නත් පුළුවන් දැන් ඔන්න මම ඔයගලන්ට ෆිනිෂ් වලින් කියලා ඒක ට්‍රාන්ස්ලේට් කරන්නත් හදනවා මිනාවලෙන් සයොන් මිනාවලෙන් කඩෙක්සන් වෝත්ත ඒ කියුවේ මගේ නම සයොන් මට වයස අවුරුදු 8යි මම මේන ස්ලයිඩ් එකක් උඩ එතකොට තමයි මට මතක් වුණේ අපේ ඉස්කෝලේ ස්පෝර්ට්ස් ගැන හැම තර්ස්ඩේම අපිට ස්පෝර්ට්ස් තියෙනවා ඒක නිසා අපිට ස්පෝර්ට්ස් වලට දැනට කරලා තියෙන අපි අයිස් ස්කේටින් යනවා ස්ලයිඩින් යනවා අපි එක එක තවත් ගේම්ස් කරනවා මම ස්පෝර්ට්ස් වලට අපේ ස්පෝර්ට්ස් දවස් වලට මම ගොඩක් කැමති අපි මුළු පන්තියම අරන් යනවා එතකොට අපිට කතා බහ කරලා එක එක වැඩ කරලා සතුටින් ඉන්න පුළුවන් මේ පුංචි ළමයින්ට විශේෂයෙන් අයිස් ස්කේටින් කරන්න හදල දීලා තියෙන තැනක් ඒ වගේම අයිස් හොකී ප්ලේ කරන්න ඒ ගෝල් දෙකකුත් දෙපැත්තේ තියෙනවා අයිස් හොකී කියලා කියන්නේ මෙහි බොහොම පොපියුලර් ක්‍රීඩාවක් සහ මේ වසරේ ලෝක අයිස් හොකී ශූරතාවය පැවතෙන්නෙත් ෆින්ලන්තේ ඔය ලෝක අයිස් හොකී ශූරතාවය වැඩිම වතාවක් දෙනලා තියෙන්නේ කැනඩාව කැනඩාව 27 වතාවක් ජයග්‍රහණය කළා තියෙනවා ඊළඟට රුසියාව දිනලා තියෙනවා රුසියාව සෝවියට් සම්විහාණ්ඩුව හැටියට 22 වතාවක් විතර වගේ මට මතක විදිහට ඊට පස්සේ රුසියාව හැටියටත් 4-5 වතාවක් ජයග්‍රහණය කළා තියෙනවා ෆින්ලන්තයත් ගිය වසරේ එහෙම නැත්නම් ගිය පාර අයිස් හොකී ශූරතාවයේ ජයග්‍රහණය කරා ඒකට ජයග්‍රහී කණ්ඩායම හැටියට තමයි ඔවුන් මේ වතාවේ මේ තරගාවලිය සංවිධානය කරන්නේ. ඉතින් මේ වතාවේ අයිස් හොකී තරගාවලිය පවත්වන්නේ මේ ෆින්ලන්තේ අපිට ඒතරතුරුත් ඔබට ගේන්න පුළුවන්කම ලැබෙවි. මේ ස්පෝර්ට්ස් ගැන කිව්වම මතක් උනේ මේ ෆින්ලන්තේ අමුතු විකාර ක්‍රීඩා තියෙනවා. එකෙන් ප්‍රධාන එකක් ගොඩක් දෙනෙක් අහලත් නැතුව ඇති සමහර විට මේක තමන්ගේ සහකාරිය කරේ තබාගෙන දිවීමේ තරගයක් තියෙනවා. නිශ්චිත දුරක් තමන්ගේ සහකාරිය කොච්චර බර වුණත් කරන්න දෙයක් නැහැ කරේ තියන යන ඕන බර වැඩි වෙන තරමට ටැග් වැඩි හේතුව මොකක්ද දන්නවද ජයග්‍රහණය කරන පිරිමියාට හම්බෙන්නේ තමන් කරේ තියාගෙන ආපු තමන්ගේ සහකාරියගේ බරට සරිලන මොනවද බිය ෆින්ලන්තයේ අධ්‍යාපන ක්‍රමය ගැන ඒවගේම ක්‍රීඩා ගැන ටිකක් ඉස්සර අපි කතා කරා ඉස්සරහට තව තව දේවල් ෆින්ලන්තය ගැන විතරක් නෙමෙයි අනිත් එක තව විශේෂ දේවල් ඉස්සරහට අපි Say on TV YouTube channel එකෙන් කතා කරන්නත් බලාපොරොත්තු වෙනවා ඒ නිසා හොඳම දේ අපේ Say on TV YouTube channel එක subscribe කරන්න bell button එකත් click කරන්න වැඩිදුර විස්තර බලාපොරොත්තු වෙමින් ඉන්න එහෙනම් මුලදී කිව්ව පොරොන්දු ආයෙ දෙනවා ෆින්ලන්තයට එන්නේ කොහොමද හරිම ක්‍රමය මොකක්ද කියලා අපි ඔබට අනිවාර්යයෙන්ම ළඟදීම මේ Say on TV YouTube channel එකෙන් විස්තර ගෙනෙන බවට යලි යලි දිහුරා පොරොන්දු වෙනවා. එහෙනම් ගිහිල්ලා නම් හැමෝටම බොහොම පරිස්සමෙන් ඉන්න ලැබෙන්න හැමදේම සාර්ථක වෙන්න කියලා අපි ප්‍රාර්ථනා කරනවා.